ආයුබෝවන් යාළුවනේ, ඩ්‍රෝන වල ස්ටොක් ඇවිල්ලා තියෙනවා. ඩ්‍රෝන පදින්න ආස අයට ගන්න. අපි බලමු මේක ඇතුළ කොහොමද කියලා. මෙහෙම තමයි තියෙන්නේ. මේක GT3 කියන මොඩල් එක. මේ ඩ්‍රෝන් එක ගන්න පුළුවන් 11400න් අපිට. ෆ්‍රී ඩෙලිවරි තියෙනවා, කෑෂ් ඔන් ඩෙලිවරිත් තියෙනවා. ගෙදරට ආවම සල්ලි දීලා ගන්න පුළුවන්. මේක තමයි බැටරි දාලා මේක ඔන් කරලා පෙන්නන්නම් මම. ඔහොම තමයි තියෙන්නේ. කැමරා දෙකක් තියෙනවා. මේක රෑට ලස්සනට පේන උඩ යද්දි. මේ ෆුල් වීඩියෝ එකක් දාලා තියෙනවා චැනල් එකේ, උඩ යවන විදිහත් ඔක්කොම තියෙනවා. කැමති කෙනෙක්ට ඒක බලන්නත් පුළුවන්. ඩ්‍රෝන ජාති දෙකක් තියෙනවා අපි ළඟ. අනිත් එකත් අපි බලමු. මේ තමයි ඒ ඩ්‍රෝන එක. මේක E88 කියන එක. මේකට මේ වගේ පවුච් එකකුත් එක්ක තමයි දෙන්නේ. මේක 8000ට දෙනවා අපි. මෙහෙම තමයි මේක ඇතුලේ තියෙන්නේ. මේකේ අමතර පෙති හම්බෙනවා. කලින් එකෙත් කියන්න අමතක වුණා මේකේ කේබල් එකයි මේකෙත් තියෙන අමතර පෙති ටිකක්. මේකේ ස්ක්‍රූ මේවා කරන එකකුත් තියෙනවා. මේක තමයි ෆෝන් එක රඳවන්නේ මෙතන දාත හැකි. ඒකයි මේකෙත් මේ ප්‍රොපෙලර් ගාඩ් ටිකක් එනවා මේකේ. මේක මෙහෙම දිග ඇරලා මෙතෙන්ට තමයි ගාඩ් ටික දාන්නේ. මේකෙත් ෆුල් වීඩියෝ එකක් තියෙනවා. ෂෝට් වීඩියෝ එකක් හැටියට තමයි තියෙන්නේ. ඒකේ උඩ යවන විදිහයි ඔක්කොම තියෙනවා. ඒකත් බැලුවේ නැති කෙනෙක් බලන්න. මේකෙත් කැමරා තියෙනවා. මෙතන කැමරාවකුයි මෙතන එකකුයි. කැමරා දෙකක් තියෙන එක. මේ කැමරා එන මොඩල් එක තමයි. මේකෙත් බැටරි දාන්න තියෙන්නේ මේ ස්ක්‍රූ එක ගලවලා බැටරි දාලා ඔන් කරන්න තියෙන්නේ. ඔන් කරලා මේකත් ෆ්ලයි කරන්න පුළුවන්. මේකෙත් ඇප් එකක් තියෙනවා. ඒ ඇප් එකත් මම පෙන්නන්නම්. මේකේ විස්තර මේ ඔක්කොම එනවා. ගන්න කෙනෙක්ට ඒක විස්තර කියවලා බලලා යවන්න පුළුවන්. මේක තමයි ඇප් එක, ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන එක. මේ ඇප් එකෙන් ෆෝන් එකෙන්ම යවන්නත් පුළුවන්, රිමෝට් එක නැති වුණත් ෆෝන් එකෙන් යවන්න පුළුවන්. මේ ඩ්‍රෝන දෙක තමයි ස්ටොක් තියෙන්නේ අපි ළඟ. කැමති කෙනෙක් ඉන්නවා නම් ඩීටේල්ස් මං දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ, තම්බ්නේල් එකේ ෆෝන් නම්බරේ කන්ටැක්ට් කරලා මේ දෙකටම කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. ඩෙලිවරි එකත් එක්ක තමයි අපි ගාන කිව්වේ. එතකොට ඒ ගානට ගන්න පුළුවන්. කමෙන්ට් එකකුත් දාන්න. තව වෙන ජාතියේ ඩ්‍රෝනස් ඕන නම් ඒත් කමෙන්ට් එකක් දාන්න. මේවෙන් ස්ටොක් තියෙනවා. ඒ ගැන තමයි කියන්න ආවේ. මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් නොටිෆිකේෂන් එකත් ඔබන්න. Okay, thank you.